අල්බුවන් මේ දිනවල ලංකාවේ පුරාම වගේ වී අස්සුණු මෙලමින් පවතිනවා. ඉතින් අපි සියලු දෙනාටම ඉතාමත් හුරු පුරුදු මේසේනම් අපි බුද්ධ භෝගය ලෙස හඳුන්වන මේ වී වගාවෙන් උසස් ගුණාත්මක අස්වැන්නක් ලබා ගන්නත් නම් ගුණාත්මක බිත්තර වී අවශ්‍ය වෙනවා. අද මේකත් තුන වැඩසටහනින් අපි ඔබට හඳුන්වා දෙනවා මේ විදිහට ඉතාමත් ගුණාත්මකව බිත්තර වී නිෂ්පාදනය කරන බිත්තර වී සංගමයක් ගැන. වී ගොවිතැනේ යෙදෙන අපේ ගොවි මහත්තුරු තමන්ගේ වී වගාව සඳහා ගුණාත්මක බිත්තර වී යොදා ගැනීමට වග බලා ගන්නවා. බිත්තර වී භාවිතයේදී සැබවින්ම ඒ පිළිබඳව සෑහීමකට පත්විය හැකි බීජ තමයි ගොවින් තෝරාගත යුත්තේ. යල මහ කන්නවලදී අවශ්‍ය වන බිත්තර වී නිෂ්පාදනයට දායක වන ගොවින් ගොවි සංවිධාන තම බිත්තර වී ගොවිපල පවත්වාගෙන යන්නේ උපරිම ගුණාත්මක බිත්තර වී නිෂ්පාදනයක් කිරීමේ අරමුණ ඇතිවයි. තෙත් කලාපේ ගම්පා දිස්ත්‍රික්කයේ බිත්තර වී නිෂ්පාදනය කරන ගොවීන් සංගමයක් පිහිටුවාගෙන ඔබ මේ දකින සරුසාර කුඹුරු බිත්තර වී නිෂ්පාදනය සඳහාමයි. මම මේක වගා කරලා තියෙන්නේ BW 367 විවර්ගයේ. එතකොට මේ සම්පූර්ණම වසවිස නැති බෝර කලද කොම්පෝස්ට් බෝර වලින් තමයි මේක ඔක්කොම කරලා හදලා තියෙන්නේ. ඒ කියන්නේ කොලරොඩු දාලා පොර කොල කාලා කර දහයිය දාලා ඔක්කොම කරලා. එතකොට මාසෙකට ඉස්සෙල්ලා තමයි බින් සකස් කළේ මේක ඉස්සෙල්ලා. බින් සකස් කරලා හාලා තුන් පාරක් හාලා ගෙදර අර තැටි ගෙනල්ලා දාලා ගෙදර ගෙනල්ලා ඊට පස්සේ අර යන්ත්‍රයෙන් තමයි මේක හිටෙව්වේ. සම්පාද ඉස්ත්‍රිකින් අනිත් ගොවියන්ටත් මේක බලලා මේ විදිහටම කරන්න පුළුවන්. මේක අපි කරනවාමයි කියන එක ඇඟේ තියෙන්න ඕනේ. ඇඟේ නැත්තම් මේක කරන්න බෑ කවදාවත් කිසිම දෙයක් බෑ. වතුර ඕනෙමයි කියලත් මේකට වතුර ඕනෙම නෑ. දැන් මේ පහුගිය පෑවිලටත් අපි අහුණා. ඉතින් අපි පොඩි උත්සාහයක් දැම්ම වතුර පාරක් එක පාරක් ඇදුවා. ඉතින් දෙයියෝ බල්ලා වගේ ළඟට වාසේ වහින්න ගත්තා. අප සියලු දිනා දිරිගන්වන මෙවන් මිනිසුන් ගොවිතැනට සැබවින්ම පණ දෙනවා නොවේද? අහස් දියෙන් වගා කළ හැකි තෙත් කලාපයේ කුඹුරු පුරන් වීමට ඉඩ නොහැර මෙලෙස වගා කරනවා කියන්නේ අප මොනතරම් ආඩම්බර විය යුතුද? තෙත් කලාපේ ගොවිය හැටියට අපි සන්තෝෂ වෙනවා මේ බිත්තර වී සංගමය ගැන. ඒ වගේමයි මම කියන්න බලාපොරොත්තු වෙනවා මේ අපිට වඩා තරුණ පරපුර මේට දායක වෙනවා නම් බොහොම සන්තෝසයි. එකයි වඩාත්ම වැදගත් වෙන්නේ. නමුත් අපි මේ බිත්තර වී සංගමය ගැන හරි සන්තෝෂ වෙනවා. සාර්ථක අස්වැන්නක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම නිසා. අපේ අවශ්‍යතාවය වෙනුවෙන් රටේ අවශ්‍යතාවය වෙනුවෙන් නිෂ්පාදනය කරන බිත්තර වීවල ගුණාත්මය උසස් මට්ටමකින් පවත්වා ගැනීම ජාතික අස්වැන්න ජාතික වී නිෂ්පාදනය වැඩි කර ගැනීමට යොදන මූලික අඩිතාලමක්. ගාමිණී වික්‍රමතුංග මහතා දක්ෂ වඩු කාර්මිකයෙක්. ඒ වගේම තමයි තමන්ගේ ප්‍රධාන වෘත්තිය හැරුණු විට ගොවිතැනට යොමු විට ඔහු දක්ෂ ගොවියෙක්. ඔහුගේ බිත්තර වී ගොවිපල හරිම ආකර්ෂණීයයි. සාමාන්‍ය බීජ වගා කරනවට වඩා බිත්තර වී වගා කරන එක මේ ලාභදායි. සාමාන්‍යයෙන් වෙළඳපොළේ තියෙන බීජ තියෙන්නේ වෙළඳ බීජ. වෙළඳ බීජ වගා කළාම මේ විකුණන්න මිනිස්සුන්ට බැහැ රුපියල් 30 25 30 ඒ වගේ මිලකට තමයි යන්නේ. එතකොට විපුසලක් රුපියල් 500ක් 600ක් වගේ මිලක් තමයි වැටෙන්නේ. අපේ මේ සහතික බීජ වෙළඳපළේ මේ දෙනකොට රුපියල් 2000කට ආසන්න මුදලකට අපිට අලෙවි කරගන්න පුළුවන්. එතකොට මම සාමාන්‍ය ගොවි මහතුන්ට කියනවා මේ වෙළඳපළේ තියෙන මේ වෙළඳ බීජ වගා කරනවට වඩා මේ වගේ බීජයක් මේ සාතික බීජ කියන්නේ හොඳම ගුණාත්මක බීජයක්. මේ බීජයක් වගා කරගත්තාම වැඩි අස්වැන්නක් ලබා ගන්න පුළුවන්.
ගම්පා දිස්ත්‍රික්කයේ බිත්තර වී නිපදවන සංගමය මෙවර අක්කර 140ක් පමණ බිත්තර වී නිෂ්පාදනයට යොදාගෙන වගාව ඉතාම සාර්ථක බවත් ගුණාත්මක බිත්තර වී අස්වැන්නක් ලැබෙන බවත් ගොවීන්ගේ අදහස් වලින් අපට තේරුම් ගියා. වැඩි කුඹුරු ඉඩම් ප්‍රමාණයක් යොදාගෙන තිබුණේ BW 367 වර්ගයේ බිත්තර වී නිෂ්පාදනය සඳහා. වී ගොවිතැනේ යෙදෙන අපේ ගොවි මහතුරු තමන් විසින් නිෂ්පාදනය කරන බිත්තර වීවල ගුණාත්මය පිළිබඳව සෑහීමකට පත්වී කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ අධීක්ෂණය මඟ පෙන්වීම තුළ උසස් මට්ටමේ බිත්තර වී නිෂ්පාදනයක් සිදු කරනවා. සෑම ගොවිජන සේවා බලපදේශයකම බිත්තර වී සංගමයක් තියෙනවා. මේ කුඩා කුඩා සංගම් සමූහයෙන් එකතු වෙලා තමයි ගම්පා දිස්ත්‍රික් බිත්තර වී සංගමයක් අපි පිහිටවලා තියෙන්නේ. මේ සහතික බීජ නිෂ්පාදනය කිරීමේදී මූලික බීජ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් ලබා ගන්න ඕන. වගා කරලා සති දෙකක් ඇතුළත බීජ සහතික කිරීමේ සේවයට දැනුම් දුන්නාම අපේ ලියාපදිංචි කටයුතු කිරීමට ශේෂ්ත්‍රයට යනවා. ඒ වගේම බීජ පනත ලියාපදිංචි වීම මේ ගොවීන් අනිවාර්යයි. එතකොට අපි ලියාපදිංචි කටයුතු කරාට පස්සේ අපි අවස්ථා කීපයකදී ශේෂ්ත්‍ර පරීක්ෂණ සිදු කරනවා. අවසානයේදී ගොයන් අස්සනු නෙල්ලීමට පෙර අවසාන ශේෂ්ත්‍ර පරීක්ෂණය සිදු කරලා මේ බීජ වගාව බීජ සඳහා සුදුසුද නැද්ද කියන එක අපි තීරණය කරනවා. ගම්පා දිස්ත්‍රික්කයට අවශ්‍ය බිත්තර වී ගම්පා දිස්ත්‍රික්කයේ තුලම නිෂ්පාදනය වෙනවා. ගොවීන් හැටියට අප කළ යුත්තේ අපේ නිෂ්පාදන පිළිබඳව විශ්වාසය තබා කටයුතු කිරීමයි. දැනට BW 367 වී වර්ගයේ වැඩි වශයෙන් නිෂ්පාදනය කර තිබෙනවා. BW 367 තමයි මේ වී වර්ගය. ඒතකොට අපි මේක කලවම් වීම අවම කරගන්න අපි ඊයේ පෙරේදා දවස් දෙකේම මේ අසුන නෙළුවේ මේ වී වර්ගම තමයි. මොකද බිත්තර වී වීබුසල් 12ක් මට ලැබුණා. ඒ මුළු යායටම මේ 12 මම බෙදුවා. අපි කුඹුරු 6 දෙනෙක් කළා බිත්තර වී. ආයට 12 දෙනාටම දීලා මේ වීබුසල් 12ක් වෙනකම් වපසරිය වැඩි කරගත්තා. මොකද ඒකෙන් මන්ට මම බලාපොරොත්තු වුනේ කලවම් වීමත් අවම වෙනවා. මොකද එතකොට මැෂින් එක කොහොමත් මම කපන්න කලින් මැෂින් එක සුද්ධ කරනවා. සුද්ධ කරලා මේ ඒ තව මටත් ඒක එතකොට සහසුද්ධක් සම දැනගන්න පුළුවන් මේක උපරිම විදියට සුද්ධ වෙනවා නේද කියලා මගේ වී ටික. කපන අතරේ මේ උර 3ක් විතර මම අයින් කරලා තමයි මේ නෙලන්න මයිකටකට උනත් දැම්මේ. නමුත් ඒ උනත් මම යායම දීලා තියෙන්නේ ඒ වී. බස්නාහිර පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව බීජ සහතික කිරීමේ සේවය අවශ්‍ය තාක්ෂණික උපදෙස් මඟ පෙන්වීම නොඅඩුව ලබා දෙනවා. ගුණාත්මක බිත්තර වී අවශ්‍ය වෙනවා. එතකොට අපිට සාම්පල් ගැනීමට පහසුයි. බිත්තර වී නිෂ්පාදනයේදී වගාවේ දක්නට ලැබෙන වෙනත් වී වර්ගවලට අයත් වී කරල් ඉවත් කළ යුතු වගේම වල් පැල පාලනය අනිවාර්යයෙන්ම අනුගමනය කළ යුතු ඉතා වැදගත් කාර්යයන් ලෙස ගොවීන් සලකනවා. අපේ ගුණාත්මක බිත්තර වී ගොවියට ලබා දෙන්නේ ප්‍රදේශයට යෝග්‍ය උසස් අස්වැන්නක් දෙන දෙන වී වර්ග. එතන ගොවීන්ගේ ලොකුම වගකීමක් තියෙනවා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ අනුමත සහතික බිත්තර වී අරගෙන තමන්ගේ වගාව හොඳට ප්‍රසස්තන්දමින් වැඩි දියුණු කරගෙන ප්‍රසස්තන්දමක් ලබා ගන්න ඒ අපි නිපදවන බීජ ලබා ගන්න කටයුතු කරන්න කියන එක ගොවින්ට මම උපදේශක් දෙනවා. නෙලාගත් අස්වැන්න හොඳින් සකසා ප්‍රමාණවත් තරමට වියලා පිරිසිදු කිරීමත් ක්‍රමානුකූලව බෑග්වල අසුරා ගබඩා කර තැබීමත් කළ යුතුයි. ගම්පහ බිත්තර වී ගොවි සංවිධානයේ මේ කටයුතු අකුරටම සිදුවෙනවා. අවශ්‍ය තත්ත්ව සහතික බීජ සහතික කිරීමේ සේවය මගින් පරීක්ෂා කර බලා ලබා දෙනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ යල කන්නේදී සාමාන්‍යයෙන් හෙක්ටයාර 7500ක් වගා කරනවා. ඒ වගේම මහ කන්නේදී හෙක්ටයාර 11500ක් පමණ වගා කරනවා. ඉතින් බිත්තර වී අවශ්‍යතාවය ගත්තොත් යල කණේට 37500ක් බුසල් සහ මහ කණේට 57500ක් බුසල් අවශ්‍ය වෙනවා. එම බුසල් ප්‍රමාණය කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විදිහට අපි සපයනවා 3% විතර ප්‍රමාණයක්. ඒ වගේම මේ බිත්තර වී සංගම් වලින් නැත්නම් අපේ ද්විතීක බිත්තර වී වැඩසටහන
තුළින් 10%ක් සපයනවා සහ ස්වයං බිත්තරවි නිෂ්පාදනයෙන් 17%ක් සපයනවා. ඊටු සියල්ලම පෞද්ගලික අංශයෙන් තමයි දැනට සපයන්නේ. ඉතින් එම ප්‍රමාණය අපිට වැඩි කරගන්න තමයි මේ විතරවි නිෂ්පාදන වැඩසටහන අපි ක්‍රියාත්මක කරලා තින්නේ. එම වැඩසටහන සාර්ථක කර ගැනීම සඳහා පළාත් කෘෂිකර්ම අමාත්‍යාංශයේ හරහා ප්‍රතිපාදන ලබා දෙනවා පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට. එම ප්‍රතිපාදන වලින් මේ වන විට විතරවි ඒ වගේම පශ්චම නිර්ගමන වල්නාශක ඒ වගේම විතරවි ඇසුරුම් සඳහා කවර ගොවි සංවිධාන වෙත අපි ලබා දීලා තිනවා. ඊට අමතරව විතරවි නිෂ්පාදනය සඳහා ඉතාම වැදගත් වෙන විතරවි සුද්ධ කරන වී හුලං කරන යන්ත්‍ර ඒ වගේම විතරවි පිරිසුදු කරන යන්ත්‍ර ඒ වගේම ගෝනි මහන මැෂින් ඒ කියන්නේ අපේ විතරවි කවරය සීල් කර ගැනීම සඳහා ගෝනි මහන මැෂින් ඒ වගේම වී වියලා ගැනීම සඳහා කමත් අතුරුණු මේ වන විට ගෝජන මේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මගින් අපි ලබා දීලා තිනවා ගොවි මහතුරු වෙත. මෙවන් පසුබිමක ගම්පහ දිස්ත්‍රික් විතරවි නිපදවන්නන්ගේ සංගමය ක්‍රියා කරන්නේ මුළු රටටම ආදර්ශයක් ලබා දෙමිනුයි. අපේ ගොවියෝ දැනගන්න ඕන අපේ විතරවි ටික අරගන්න. මොකද මේ අනුන්ගේ කුණු ගොඩවල් අරන් එනවා වැඩි සල්ලියකුත් දීලා වගකීමකුත් නැහැ. අපි ඇත්තම වගකීමක් සහිතව ලේබලයක් දාලා ඒ අපේ විතරවි දිගින් නිකුත් කරන්නේ. මේ දේ අපේ ගොවියෝ දැනගන්න ඕන අපි කරන නිෂ්පාදනයේ බෙදාගෙන අපිටත් සහයෝගයක් දීලා මේක පරිහරණය කරන්නේ. රටට බත සපයන ඔබ ගොවි මහත්තුරුනි සැබවින්ම අපි ඔබට ආශිර්වාද කරනවා. ඔබ යන ඉදිරි ගමන ජයම වේවා. ඔබ වී වගා කරන කෙනෙක් නම් ඔබටත් ගුණාත්මක බිත්තරවි භාවිතයේ වැදගත්කම ඔබ හොඳින්ම දන්නවා. ඒ තුළින් තමයි වඩාත් හොඳ අස්වැන්නක් ලබා ගැනීමේ හැකියාව අපිට තියෙන්නේ. ඉතින් ඔබට අවශ්‍ය නම් මේ ගම්පහ බිත්තරවි නිපදවන්නන්ගේ සංගමයෙන් බිත්තරවි මිලදී ගන්නට ඔබට පුළුවන් මේ තිරේ දිස්සන දුරකථන අංකයේ දුරකථන ඇමතුමක් ලබා දෙන්නට. මෙසේ නම් තොරතුරු ලබා ගන්නටත් ඔබට හැකියාව තියෙනවා. ඒ වගේම ඔබට තියෙන කෘෂිකාර්මික ගැටළු වලට විසඳුම් ලබා ගන්නට පුළුවන් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ 1902 දුරකථන සේවය සතිය දින 7ම දැන් ඔබ වෙනුවෙන් විවෘතව තියෙනවා. එහෙමනම් යළිත් ලැබෙන සතියේ ඔබ හමු වෙන බලාපොරොත්තුවෙන් අද ඔබෙන් සමු අරගෙන යනවා. ඔබට පළබර වාසනාවන්ත සතියක් ප්‍රාර්ථනා කරනවා. එළවලු වගාව පිළිබඳ පූර්ව දැනුම් දී 2019 පෙබරවාරි 21 සිට මාර්තු 6 දක්වා මෙම දෙසතිය තුළ පිපිඤ්ඤා හෙක්ටයාර 201ක් පතෝල හෙක්ටයාර 230කට ඔබගේ වගාව සීමා කිරීමෙන් ඔබට ඉතාමත් හොඳ මිලක් ලැබේවි. කරවිල හෙක්ටයාර 192ක්, වම්බට හෙක්ටයාර 706ක්, මෑකරල් හෙක්ටයාර 502ක්, වැටකොළු හෙක්ටයාර 173ක්, බණ්ඩක්කා හෙක්ටයාර 361ක් දක්වා ඔබගේ වගාව සීමා කරන්න. ඔබට හොඳ මිලක් ලැබේවි. බොන්චි හෙක්ටයාර 391ක්, බීට්රූට් හෙක්ටයාර 88ක්, මාළුමේස් හෙක්ටයාර 142ක්, ලීක්ස් හෙක්ටයාර 73ක්, වට්ටක්කා හෙක්ටයාර 317ක්, රාබු හෙක්ටයාර 92ක්, තක්කාලි හෙක්ටයාර 184ක් දක්වා ඔබගේ වගාව සීමා කිරීම තුළින් ඔබට සාමාන්‍ය මිලක් ලැබේවි. ගෝවා හෙක්ටයාර 130ක්, කැරට් හෙක්ටයාර 91ක් ඉක්මවා වගා කිරීමෙන් ඔබට අඩු මිලක් ලැබේවි.